ආයුබෝවන් රශ්මි ඉලෙක්ට්‍රෝ අපි අද ඔයාලට පෙන්වන්නේ මොනවද කියලා කල්පනා කර කර එනකොට අපි අලුතෙන් පටන් ගත්ත වැඩේ දැක්කා. ඒක පෙන්නලම ඉන්නවා කියලා හිතුණා. අපි කිව්වනේ ඔයගොල්ලන්ට PV combiner box, inverter output protection box ඇතුළු සියලුම distribution box වර්ග අපි වයරින් කළාම ඔයගොල්ලන්ට දෙනවා කියලා. අපි දැන් වැඩේ පටන් ගත්තා. කීපයක් හැදුවා. තාම වයරින් ඉවර වෙච්ච නැති එකක් තියෙනවා. ඒක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේකේ වයරින් නම් හෙට පටන් ගන්නෙ. අපිට හදපු ඒවැ වයරින් වල වීඩියෝ එකක් ගන්න වෙලාවක් තිබුණ නැහැ. මේක අපි ඕපන් කරලා බලමු. මේක වයරින් කරලා නෑ. රයිට්. මේක මෙන්න මේ විදිහට තමයි සෙටප් කරලා තියෙන්නේ. අපි මේකට පාවිච්චි කරලා තියෙනවා CNC 40 ampere isolator එකක්, Thomson ampere 10 AC MCB එකක්, Thomson ampere 63 multi function protector එකක්. මේකේ ඩිස්ප්ලේ එකේ ඇම්පියර් එක, වෝල්ටේජ් එක සහ කිලෝවොට් අවර්ස් ගාන බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ පාවිච්චි කරපු යුනිට් ගාන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ Thomson ampere 40 RCCB එකක් පාවිච්චි කරලා තියෙනවා. මෙන්න මෙතන අපි 40 ampere SSR එකක් දාලා තියෙනවා. බැටරිය ලෝ වෝල්ටේජ් වුණොත් ඉන්වර්ටර් අවුට්පුට් එක කට් ඔෆ් කරන්න. අමතක නොවුනොත් මේක වයරින් කරන වෙලාවට හරි වයරින් කරලා ඉවර වෙලා හරි ඕගොල්ලන්ට අපි වීඩියෝ එකක් අරන් දාන්නම්. අපේ මේ වැඩේ ගැන ඔයාලගේ තියෙන අදහස් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අපිව දිරිමත් කරන්න ඕගොල්ලෝ ලයික්, ෂෙයාර්, කමෙන්ට් කරනවනේ හැමදාම. අදත් ඒ විදිහටම අපිව දිරිමත් කරන්න හෙටත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක් වේවා.